සුබ දවසක් දුවේ පුතේ. අදත් ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන එන්නේ කලින් මම දුන්න exercise practice එකේ answers ටික. useful exercise practice වාක්‍ය ටිකක් දුන්නානේ මං හිස්තැන් පුරවන්න. අන්න ඒකේ answers ටික හිස්තැන් පුරවන විදිහ තමයි අපි අද කතා කරන්නේ. හොඳයි එහෙමනම් දුවලා පුතාලට බලන්න පුළුවන් ඒක හිස්තැන් පුරවපු අයට කොච්චර දුරට ඕගොල්ලෝ නිවැරදිව ඒව පුරවලා තියෙනවද, කීයක් හරිද කීයක් වැරදිද ඒ ටික බලා ගන්න පුළුවන්. මේක හරිම වැදගත් දුවේ පුතේ. මේ වගේ හිස්තැන් පුරවන්න දුන්නාම ඒ ක්‍රියාපදේ නිවැරදි ක්‍රියාපදේ තෝරලා හිස්තැන් පුරවන්නේ කොහොමද කියලා මේවා විභාගයටත් එනවා. ඉතින් ඒක නිසා පුරවපු අය බලන්න කොච්චර දුරට හරිද කියලා. වැරදුනාට කමක් නැහැ දුවේ පුතේ, මේවා ඉගෙන ගන්න, හොඳට ඉගෙන ගන්න. ඉතින් ඒක නිසා අපි දැන් ඒක කතා කරගෙන යමු. හොඳයි බලමු. එමනම් පළවෙනි වාක්‍ය මම එදා නිදර්ශනයක් විදිහට දුන්නේ. ඒක කතා කළා work කියන ක්‍රියාපදේ නේද? work කියන ක්‍රියාපදේ එතකොට continuous tense වලින් එන්නේ. you කියන එක plural noun එකක්. එතකොට plural noun එකක් එක්කලා යෙදෙන helping verb එක are කියන එක. එතකොට work කියන එකට ing එනවා කිව්වා. එතකොට you are working, are working කියන එක තමයි හිස්තැනට එන්නේ. you are working hard today, you are working hard today, you are working hard today. ඔයාද මහන්සි වෙලා වැඩ කරමින් ඉන්නවා. එතකොට එයා කියනවා ඔව් yes I have a lot to do, yes I have a lot to do. ඔව් මට ගොඩක් කරන්න තියෙනවා, ඒක නිසා තමයි මේ ඉක්මනට කරන්න කියලා නේද? ඒක අපි කතා කරා. හොඳයි අපි එහෙමනම් දෙවෙනි එක ගමු. එතකොට මොකද දෙවෙනි එකේ තියෙන්නේ why are all these people here, why are all these people here. why කියන්නේ ඇයි, are කියන එක තමයි එතකොට එතන යෙදෙන helping verb එක. question එකක් අහනකොට all these people, එතකොට all these people කියන එක තමයි මෙතන noun එක වෙන්නේ නේද? මිනිස්සු ගොඩාක් ඉන්නවා නේද? එතකොට why are all these people here, here කියන්නේ මෙහෙ මෙතන ඉන්නේ ඇයි, ඇයි මේ සියලුම දෙනා මෙතන ඉන්නේ කියන එක අහන්නේ නේද? why are all these people here, ඇයි මේ සියලුම දෙනා මෙතන ඉන්නේ. එතකොට එහෙමනම් එතන මොන හරි සිදුවීමක් සිද්ධ වෙනවා නේද? ඒක තමයි එතන එහෙම කියන්නේ. එහෙමනම් happen කියන එක තමයි ගන්නෙ, happen කියන එක තමයි ගන්නෙ. එතකොට මොනවා හරි මොනවද සිද්ධ වෙන්නේ කියන එක තමයි එතන ප්‍රශ්නාර්ථය අහන්න වෙන්නේ. එතකොට what is happening, එතකොට ඒ සිදුවීමට එන්නේ ing එකෙන් තමයි happen කියන එක happening වෙනවා. එතන එතකොට helping verb එක එන්නේ is නේද? what is happening, එතකොට what is happening කියන එක තමයි, is happening කියන එක තමයි එතන හිස්තැනට එන්නේ. what is happening, what is happening, is happening කියන එක තමයි හිස්තැනට එන්නේ. එතනකොට what is happening කියන එක අපිට තව ටිකක් ලස්සනට කියන්න පුළුවන් what's happening, what's happening. එතනම පල්ලෙහා මම ලියලා තිනා is එකේ එතකොට short form එක what's happening, what's happening. හරි එහෙමයි එන්නේ. ඊගොට තුන්වෙනි වාක්‍යය අපි බලමු. you හිස්තැනක් a lot of noise, a lot of noise නේද? a lot of noise. එතකොට මෙයා ශබ්ද ගොඩාක් කරනවා, හදනවා කියන එක නේද? එතකොට එහෙමනම් මෙතන make කියන එක තමයි එන්නේ, make කියන ක්‍රියාපදේ. එතකොට you කියන එක plural නේ. එහෙමනම් you එකත් එක්කලා යෙදෙන්නේ helping verb එක are කියන එක. එයා එතකොට ශබ්ද කරමින් ඉන්නවා නේ, ශබ්ද කරමින් ඉන්නවා. එහෙමනම් making ing එනවා නේ. you are making, එතකොට you are making a lot of noise, you are making a lot of noise. එතකොට are making කියන එක තමයි එතන හිස්තැනට එන්නේ. ඊගාවට ඉතිරි වාක්‍යය තියෙනවා could you be quieter, could you be quieter. ඔබට නිශ්ශබ්ද වෙන්න පුළුවන් වුණා නම්, එහෙමයි කියන්නේ.
could කියන්නේ can කියන එකේ past tense එක. could you be quiet? ඔබට නිශ්ශබ්දව ඉන්න පුළුවන් නම් මෙතන quiet කියන්නේ මොකද්ද? කලබල නැතුව සාන්තව බොහොම සංවරයෙන් යුක්තව ඉන්න කියලා කියන්නේ නේද? quiet. could you be quiet? ඔබට නිවැරදිව ඉන්න පුළුවන්ද? මේ නිහඬව ඉන්න පුළුවන්ද? කලබල නැතුව ඉන්න පුළුවන්ද කියලා තමයි අහන්නේ. එතකොට I මෙතන හිස්තනක් to concentrate කියන්නේ සිත එකඟව තියාගන්නවා. සිත එකඟ කරගන්නවා. මෙතන meditation භාවනාවක් වගේ නේද? එතකොට මෙයා උත්සාහ කරනවා හිත එකඟව තියාගන්න. එතකොට try කියන එක තමයි එන්නේ උත්සාහ කරනවා නේ. එතකොට I එක්කලා යෙදෙන්නේ am. ඒක තමයි එතන helping verb එක. මෙතන continuous tense එන්නේ try කියන එකට. එතකොට ing එනවා trying. එතකොට I am trying to concentrate. මම හිත එකඟ කරගන්න බලනවා. භාවනාවක් වගේ කරනවා. එයා සංසුන්ව meditation කරනවා වගේ තමයි කියන්නේ. එතකොට අරයට නිශ්ශබ්ද වෙන්න කියනවා. එයා ගොඩාක් සද්ද කරනවා. ඒකට එහෙම කරන්නේ නැතුව ඔයාලට නිශ්ශබ්දව ඉන්න පුළුවන්. මම මේ සිත එකඟ කරගන්න තමයි බලන්නේ කියලා කියනවා නේද? I am trying to concentrate. එතකොට you are making a lot of noise. Could you be quieter? I am trying to concentrate. ඒ වාක්‍ය ටික හරියට කියලා ඉගෙන ගන්න. අලුත් වචනත් ඉගෙන ගන්න. ඒවා යෙදෙන විදිහ, වාක්‍ය හැදෙන විදිහ. ඊගාවට මෙතන මේ හිස්තැන් වලට එන ඒවත් ලියාගෙන හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මේක හරියම වැදගත් පාඩමක්. හොඳයි. ඊගාව එක බලමු අපි 4 වෙනි වාක්‍ය. has Nimali got an umbrella? has Nimali got an umbrella? නිමාලි ගාව කුඩයක් තියනවද කියන එක නේද? has Nimali got an umbrella? නිමාලි ගාව කුඩයක් තියනවද? එතකොට මෙතන හිස්තැන තියෙන්නේ it හිස්තැනක් blank to rain. එතකොට වැස්ස පටන් ගන්නවා කියන්නේ ස්ටාර්ට් කරනවා නේද? එමනම් මෙතන ස්ටාර්ට් කියන ක්‍රියාපදේ තමයි එන්නේ. එතනත් වැස්ස වහින්නයි යන්නේ. වැස්ස වහින්නයි යන්නේ. කුඩයක් තියනවද කියලා අහන්නේ නේද? has Nimali got an umbrella? නිමාලි ගාව කුඩයක් තියනවද? ගෙනල්ලා තියනවද? වහින්නයි මෙතන it කියන එකත් ඒක තමයි noun එක. එතකොට එතන helping verb එක is කියන එක. එතකොට start කියන එකට ing එනවා starting. එතකොට is starting තමයි හිස්තැනට එන්නේ. it is starting to rain. it's starting to rain. හොඳයි. ඊගාවට බලමු පස්වෙනි එක. are you ready සරත්? ඔයා readyද? හරිද? ඔයා ලෑස්තිද කියන එක නේද? are you ready? කොහේ හරි ගමනක් යන්න ලෑස්තිලා ඉන්නවා. එතකොට ලෑස්ති වෙමින් ඉන්නවා. අහනවා ඔයා සූදානම්ද? හරිද කියලා. are you ready සරත්? සරත්ගෙන් අහන්නේ නේද? එතන question එකක්. are you ready සරත්? ඔයා readyද? yes I. එතකොට මෙතන මේ හිස්තැන තියනවා නේද? yes I. එතකොට ඔව් මං එන්නම් කියන එකනේ කියන්නේ. ඔයා මේ සූදානම්ද කියනකොට ඔව් මං එන්නම්. come කියන එක තමයි එතන එන්නේ. එතකොට එතනත් ing form එක. එතකොට I එකලා දෙන්නේ am. එමනම් come කියන එකට ing එනවා coming. yes I am coming. එතකොට මේක තව ටිකක් අපිට ලස්සන කරලා කියන්න පුළුවන්. yeah I am coming. yes කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි කියලා කියන්නේ ලස්සනට කතා කරනකොට. ඔයගොල්ලන්ට ඔය පුරුදු වෙන්න ඕන නිසා, ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන නිසා තමයි මම මේ විදිහට කියන්නේ yes I am coming කියලා. නමුත් ඒක ලස්සනට කියන්න පුළුවන් I am coming. I am coming. හරි. ඒ විදිහට ටික ටික හුරු වෙලා ඔයගොල්ලෝ පුරුදු වුණායින් පස්සේ එහෙම ලස්සනට ප්‍රනවුන්ස් කරලා ලස්සනට කතා කරන්න ඉගෙන ගන්න ඕන. සුද්ධව කතා කරනවා වගේ. හොඳට ප්‍රනවුන්ස් කරලා. මුලදී අපි අර විදිහට මං කියලා දෙනවා yes I am coming. I එකලා I am යෙදෙන්නේ. ඒවා එහෙම නැත්නම් එකපාරම ඔයගොල්ලන්ට සැර වැඩිනේ. ඒවා හොඳට ඉගෙනගෙන ටිකක් ඔයගොල්ලෝ හුරු වුණාම පොඩ්ඩක් ඉස්සරහට ගියාම අපි ලස්සනට කතා කරන්න ඕන අර වගේ I am coming. right. ඒවා ඒ විදිහට අපි හුරු වෙමු. හොඳයි. ඊගාව එක බලමු 6 වෙනි එක. they haven't got anywhere to live at the moment. they haven't got. ඒගොල්ලෝ they haven't got. ඒගොල්ලෝ අරගෙන නැහැ. හම්බෙලා නැහැ ඒගොල්ලන්ට නේද?
they haven't got anywhere. Anywhere කියන්නේ කොහෙවත්. They haven't got anywhere. ඒගොල්ලන්ට කොහෙවත් ඒගොල්ලන්ට හම්බෙලා නැහැ. මොනවටද? To live in the ජීවත් වෙන්න. At the moment. At the moment කියන්නේ මේ වෙලාවේ. මේ වෙලාවේ ඒගොල්ලන්ට කොහෙවත් ඉන්න තැනක් නැහැ කියන එක. They haven't got anywhere. කිසි තැනක ඒගොල්ලෝ හම්බෙලා නැහැ. To live at the moment. At the moment කියන්නේ මේ වෙලාවේ. මේ වෙලාවේ ඒගොල්ලන්ට ඉන්න කිසි තැනක් හම්බෙලා නැහැ කියන එක නේද? They haven't got anywhere to live at the moment. ඊට පස්සේ they හිස්තැනක් තියෙනවා with friends. with friends කියන්නේ යාළුවෝ සමග. they with friends until they find somewhere. somewhere කියන්නේ කොහේ හරි. until කියන්නේ තුරු. until they find කියන්නේ හම්බ වෙනවා. they find ඒගොල්ලෝ හොයා ගන්නවා. until they find somewhere ඒගොල්ලෝ කොහේ හරි හොයා ගන්න තුරු ඒගොල්ලෝ ඉන්නවා. එහෙමනම් ඒගොල්ලන්ගේ යාළුවොත් එක්ක ඉන්නවා කියන එක තමයි ඉන්නේ. එතකොට ඉන්නවා කියන්නේ මොකද්ද? stay ඉන්නවා. එහෙමයි අපි වාක්‍යයේ ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕන මේ තියෙන ඒවායින්. එතකොට හිස්තැනට එන ක්‍රියාපදේ මොකද්ද කියලා උඩින් තෝරා ගන්න ඕන. හරි. එතකොට stay. එතකොට they කියන එක තමයි මෙතන noun එක වෙන්නේ. ඒක plural. එතකොට ඒකත් එක්ක එන be verb එක තමයි are. they are staying. එතකොට stay කියන එකට ing එනවා. මේ හොඳට තේරුම් ගන්න ඕන. එතකොට අනිවාර්යයෙන්ම මෙතන එන්න ඕන stay කියන එක. එතකොට continuous tense වලින් එන්න ඕන. ඒගොල්ලෝ දැනට ඉන්නවා. එතන යාළුවොත් එක්ක ඉන්න ගමන් ඉන්නේ. එමනම් they are staying with friends. they are staying with friends. ඒගොල්ලෝ යාළුවොත් එක්ක ඉන්න ගමන් until they find somewhere. ඒගොල්ලෝ somewhere කියන්නේ කොහේ හරි. කොහේ හරි තනක් හොයාගන්න තුරු. until කියන්නේ තුරු. හොයාගන්න තුරු. බලන්න ඒවා හරි ලස්සන වාක්‍ය. මේවා හැදෙන විදිහ, යොදන විදිහ හොඳට මේවා කරගන්න. එතකොට මේ වචන යූස් කරගෙන ඕගොල්ලන්ට තව මේ වගේ අලුත් සෙන්ටන්ස් හදාගන්න පුළුවන්. කතා කරනකොට මේවට අට්ටක් ගාලා වචන එන්න ඕන. එහෙම හදාගන්න පුළුවන් වෙන්න ඕන. ඒවට ෆැමිලිය වෙන්න ඕන. එතකොට ආයි හිතන්න දෙයක් නැහැ. කතා කරගෙන යනවා. මේක හරි වැදගත් දුවේ පුතේ. මේක හොඳට තේරුම් ගන්න. දැන් බලන්න ඕගොල්ලෝ පුංචි කාලේ ඉඳලම සිංහල කතා කරනකොට ගිරව් වගේ ඔහේ කතා කරගෙන යනවා. ආයි හිත ඉන්නේ නැහනේ. කටර් එක වගේ කතා කරනවා. එක වචනයක් ඉවර වෙනකොට අනිත් වචනේ ඒවා ගලාගෙන එනවා වගේ. ඒ වගේ මේ ඉංග්‍රීසි වචනත් හොඳට කතා කරනකොට ඒවා නිතර භාවිතා කරනකොට යූස් කරනකොට ඉබේම එනවා. Taman දන්නේවත් නැ පුදුම විදිහට ඉංග්‍රීසි වචන ගලාගෙන ඒවි කතා කරන්න පුළුවන් වේවි. එතෙන්ට සියලුම දෙනා එන්න ඕන දුවේ පුතේ. ඉගෙන ගන්න ඕන. අර කියලා තියෙනවානේ උගත මනා ශිල්පයමයි මතු රැකෙන. හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න මම කියනවාට ඔයගොල්ලෝ උනන්දු වෙලා කවදා හරි දවසක ඔයගොල්ලන්ට හොඳ අනාගතයක් තියෙනවා පුතේ. ඉංග්‍රීසි කියන එක හරිම වැදගත් විෂයක්. ඕනම තැනක යනකොට ඔයගොල්ලන්ට කියන්න ලියන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම හොඳ රැකියාවක් හොයාගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලෝ ඒ සමාජයට හොඳට පිළිගන්නවා. හරි. මේක ආයතරයක් අපි බලමු. They haven't got anywhere to live at the moment. ඒගොල්ලෝ කොහේ හරි ඉන්න හොයාගත්තේ නැහැ තාම. They are staying with friends until they find somewhere. ඒගොල්ලෝ ඉන්නවා යාළුවොත් එක්ක somewhere කොහේ හරි තැනක් හොයාගන්න තුරු. ඒකයි ඒකේ අදහස. මේවා හොඳට හැදෙන විදිහ, යෙදෙන විදිහ ඉගෙන ගන්න. මේ අමාරු වචනත් ඔක්කොම ඉගෙන ගන්න. හරි. ඊගාවට 7 වෙනි එක බලමු අපි. it හිස්තැනක් තියෙනවා dark. it හිස්තැනක් තියෙනවා dark. ඊට පස්සේ ආපහු යටින් තියෙනවා shall I turn on the light. shall I turn on the light. turn on කියන්නේ light එක දානවා නේද? turn off, turn on. switch එක turn on කරනවා, turn off කරනවා නේද? shall I turn on the light. බලන්න මෙතන shall යෙදෙන්නේ මේක දැන් will එකයි shall එකයි. මම future කරද්දි මේ shall එක ගැන කතා කරේම නෑ, will එක විතරයි. ඒ shall එක ගැන අපි ඉදිරි lesson එකකදී කතා කරනවා. will එක යොදලා මෙතන will කියලා අහන්න පුළුවන්. මම මේක දාන්නද කියලා නේද? will I turn on the light. ඇයි will එක දාන්න නැත්තේ? සමහරලාට මෙතන මොනවා කියයිද දන්නේ නැහැ. switch එක දාන්න කියයිද එපා කියයිද දන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවක තමයි shall එක යොදන්නේ. ඒක අවිනිශ්චිතයි. shall එක දාවපුම අවිනිශ්චිතයි. මම මේක දාන්නද?
සමහරලාට දාන්න කියන්නත් පුළුවන්. එපා දැන් මේපා තව පොඩ්ඩකින් දාමු කියන්නත් පුළුවන්. ඒ වගේ තැනක තමයි අවිනිශ්චිත තැනක තමයි ෂැල් එක යොදාගන්නේ මේ අනාගත කාලෙන් ප්‍රශ්නයක් අහනකොට. අපි මේ ක්වෙස්චන් අහන විදිහ පස්සේ ඊගාව ලෙසන් එකේ මම හොඳට විස්තර කරන්නම්. දැනට එහෙම මතක තියාගන්න. එතකොට shall I turn on the light කියන්නේ මම මේ ලයිට් එක දාන්නද කියලා. ඒක අවිනිශ්චිතයි. එතකොට ප්‍රශ්නෙට ලැබෙන උත්තරේ දැම්ම දාන්න එපා කියයිද? දැන් එහෙනම් දාන්න කියයිද දන්නේ නැහැ. ඒ වගේ තැනක තමයි shall එක යොදන්නේ. එතකොට shall I turn on the light? ලයිට් එක දානවා. එහෙමනම් මෙතන ලයිට් එකක් දාන්නේ මෙතන ඩාර්ක් කතාවකුත් තියෙනවා. එහෙමනම් කරුවල වේගෙන එනවා නේද? එහෙමනම් get in. මෙතන කරුවල වීගෙන එනවා. ඒක තමයි. එතකොට get කියන ක්‍රියාපදේ තමයි මෙතනින් එන්නේ. ඒක තෝරා ගන්න ඕන. එතකොට it කියන එක singular එකත් එක්ක is දෙන්නේ be verb එක. It is getting. එතකොට එතනයි continuous tense තමයි එන්නේ. get කියන එකට ing එනවා. get in. It is getting. It is getting dark. කරුවල වැටිගෙන එනවා කියන එක කියන්නේ. It is getting dark. කරුවල වැටිගෙන එනවා. මම ලයිට් එක දාන්නද කියන එක තමයි අහන්නේ නේද? It is getting dark. Shall I turn on the light? It is getting dark. Shall I turn on the light? එහෙමයි එතන ඉස්තැනට එන්නේ is getting කියන එක. එතකොට මෙතන it is getting dark. It is getting dark කියන එක අපිට ලස්සන කරලා හොඳට කියන්න පුළුවන්. It's getting dark. It's getting dark. හරි ලස්සනයි එහෙම කියනකොට. It's getting dark. ඒ වගේ හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ අපි ඒවා ප්‍රොනවුන්ස් කරන විදිහ මම අපු කියලා දෙන්නම්. ලස්සනට ප්‍රොනවුන්ස් කරන්න පුළුවන් හොඳට ඉංග්‍රීසි. හොඳයි. අපි ඊගාව එක බලමු. I හිස්තැනක අටවෙනි එක I හිස්තැනක් for සුමනා. for සුමනා. සුමනා සඳහා. සුමනා වෙනුවෙන් නේද කියන එක වගේ. එතකොට do you know where she is? Do you know where she is? ඔයා දන්නවද ඇය කොහෙද කියලා? ඒකයි අහන්නේ where she is. where she is කියන්නේ ඇය කොහෙද? Do you know? ඔයා දන්නවද? ඔයා දන්නවද ඇය කොහෙද කියලා? Do you know where she is? එතකොට ඒක තමයි අහන්නේ. එතකොට මෙතන මොකද්ද වෙන්නේ? මේ I හිස්තනක් for සුමනා. මම හොයනවා බලනවා මේ සුමනා කොහෙද කියලා දන්නේ නැහැ. ඒක නිසා තමයි මම හොයනවා. මම සුමනා හොයමින් ඉන්නවා. ඔයා දන්නවද එයා කොහෙද කියලා? ඒකනේ අහන්නේ නේද? Do you know where she is? ඇයි කොහෙද කියලා ඔයා දන්නවද? එhmenan මෙතන look කියන එක තමයි එන්නේ. හොයනවා බලනවා වගේ නේද? එතකොට I එකලයි දෙන්නේ am. මෙතනත් එතකොට continuous tense. එයා වැඩ කරමින් ඉන්නවා. එතකොට I am looking. මම බලමින් ඉන්නවා. I am looking. මම බලමින් ඉන්නවා කාවද? සුමනව. මම සුමනව බලමින් ඉන්නවා හොයමින් ඉන්නවා වගේ. Do you know where she is? ඔයා දන්නවද එයා කොහෙද කියලා? Do you know where she is? ඔයා දන්නවද එයා කොහෙද ගියේ කියලා? කොහෙද ඉන්නේ කියලා? එහෙමයි. I am looking for සුමනා. එතකොට මෙතන හිස්තැනට එන්නේ am looking. එතකොට I am looking for සුමනා. Do you know where she is? I am looking සුමනා. Do you know where she is? මෙතනත් වරහන් ඇතුලේ මම යටින් දාලා තියෙනවා I am looking for සුමනා කියන එක. I am looking. I am looking for Sumana. I am looking for Sumana. Do you know where she is? Right. එහෙමයි අපි ඒක ලස්සනට ප්‍රොනවුන්ස් කරන්නේ. හොඳයි. එහෙමනම් ওই ටික තමයි ඒ අභ්‍යාස මේ හිස්තැන් පුරවද්දී එන්නේ. ඒක මම හිතන්නේ හැමෝටම හොඳට තේරෙන්නේ නැති. දැන් බලන්න වැරදි තියෙනවා මොනවා හරි තියෙනවා නම් දුවේ පුතේ ඒවා හදාගන්න. මේවා හොඳට ඉගෙන ගන්න. අමාරු වචන මේ වගේ තේරුම් යෙදෙන විදිහ මේ වගේ තවත් similar sentences සමාන වාක්‍ය ගොඩාක් හදලා හොඳට පුරුදු වෙන්න ඔයගොල්ලෝ උනන්දු වෙන්න ඕන මහන්සි වෙන්න ඕන. එහෙම නැත්නම් හරියන්නේ නැහැ. හොඳට මහන්සිලා උනන්දු වෙලා හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මගේ YouTube channel එකට අලුතින් ඇවිල්ලා ඉන්නවා නම් ඒගොල්ලොත් subscribe කරන්න, bell icon එක click කරන්න, හැමෝටම share කරන්න, වීඩියෝ බලන්න. ගොඩාක් අර short videos වගේකුත් මම දාලා තිනවා. ඒවෙම ගොඩාක් ඉගෙන ගන්න දේවල් තියෙනවා අලුත් ඒවා. singular plural එහෙම ඒ යෙදෙන විදිහ ඒ යෙදුම් ටික හරීම වැදගත් දුවේ පුතේ. ඒ short videos ටිකත් බලන්න. හොඳයි. එහෙමනම් සීලම දෙනාට goodbye කියනවා. තෙරුවන් සරණයි.